ඉතින් ඔන්න මම අද ඇවිල්ලා ඉන්නේ සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරන්න. යාළුකමද වටින්නේ එහෙමත් නැත්තම් මෙන්න මේ බියර් බෝතලේද කියලා. ඔව් මට පේනවා දුර තියලා කොල්ලෝ දෙන්නෙක් එනවා. ඉතින් අපි ඒ දෙන්නෙන් ගිහලා අහලා බලමු. එන්න එන්න මාත් එක්ක. සමා වෙන්න මට පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? මම සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරනවා. යාළුකමද වටින්නේ මෙන්න මේ බියර් බෝතලේද? බියර් බෝතලේ වටිනවා නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ යාළුවට කනේ පාරක් ගන්න. ඔයා මොකද්ද ගන්න තීරණේ? බියර් බෝතලයක් ඉන්න එහෙම කනේ පාරක් ගහන්න බෑ, යාළුකම තමයි වැදගත්. යාළුකම වටිනවා නේ. ඕකේ. මටත් එහෙමයි මචං. මොකද බියර් බෝතලයකට යාළුකම් පාවා දෙන්නේ නෑ අපි. හරි ඕකේ thank you. හරි. ඉතින් ඔයාලට පේන්නේ නැති එයාලගේ තිබ්බ මිත්‍රත්වය, යාළු දෙන්නාගේ තිබ්බ මිත්‍රත්වය කියන්නේ බියර් එකට අරක්කු වලට කවදාවත් යාළුකමක් පාවා දීලා නෑ. ඉතින් දුරින් පේනවා තව යාළු දෙන්නෙක් ඉන්නවා, එන්න යන්න. එයාලගෙනුත් ගිහලා අහලා බලමු. මචං අපි සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරනවා. යාළුකමද වටින්නේ එහෙමත් නැත්තම් මෙන්න මේ බියර් එකද වටින්නේ කියලා තමයි ඔයාලට කියන්න තියෙන්නේ. හැබැයි මෙන්න මේ බියර් එක වටිනවා නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ යාළුවට කනේ පාරක් ගහන්න. ඒ ඒ ඒ උඹ ගහන්න එපා බං, මං බියර් එක දෙන්නම් උඹට. බියර් එක දියන්කෝ. ඔන්න උඹ කියපු විදිහට කනේ පාරට අමතරව පයින් පාරවල් 15ක් දාලා තියෙන්නේ. උඹටත් මහන්සි උඹටත් බියර් එක දියා. ඒ ඒ ඒ බියර් එකක් වෙනුවෙන් යාළුවට ඔහොම ගහනවද බං? ඕවා නම් මොනාද බං, බොන්න හම්බෙනවා නම් රුපියලක්වත් අතේ නැතුව හිටියේ. අපිත් මේ බොන්න විදියක් කල්පනා කර කර හිටියේ. උඹ නම් දෙයියෙක් වගේ පහළ වුණේ බං. යකෝ සල්ලි නෑ කියලා ඔය වගේ වැඩ කරනවද? ලංකාවට අලුතෙන් ලොන්ච් කරපු ලකි පාරි ගේම් එක සෙල්ලම් කරාකෝ. හොඳට වින් දෙන සයිට් එකක් නේ. ලකි පාරි? ඉතින් ඔයාලා තාමත් එක එක ගේම් සයිට් වලින් සෙල්ලම් කරලා ලොස් වෙලා ඉන්නේ. ඉතින් කියන්න ආවේ 2026 ලොන්ච් වෙච්ච වින් වැඩිපුරම දෙන සයිට් එකක් ගැන. ඒ තමයි ලකි පාරි සයිට් එක. ඉතින් ඔයාලා ඒ සයිට් එකේ රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ වන් චාට් ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න අමතක කරන්න එපා. ඒකෙන් තියෙන වාසි තමයි ලයිව් චාට් එකක් තියෙනවා. ඒ වගේම 95ට වැඩි විනින් රේට් එකකුත් තියෙනවා. ඉතින් ඒ වගේම ෆ්‍රී සිග්නල් ගන්න පුළුවන් ෆ්‍රී සිග්නල් ගෲප් එකටත් අනිවාර්යෙන් ජොයින් වෙන්න. ඒ වගේම පැය 24ම ලයිෆ් ටයිම් සපෝට් එකකුත් තියෙනවා. ඉතින් ඊට අමතරව විශේෂ කාරණයක් තමයි පැතුම් සර්විස් කියන්නේ ලංකාවේ ලියාපදිංචි කරපු ප්‍රයිවට් ලිමිටඩ් ආයතන. ඉතින් එයාලගේ WhatsApp group එකේ link එක මං කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් ගිහලා ඒකට ජොයින් වෙන්න. ඉතින් ඊට අමතරව මෙයාලගේ පැතුම් සර්විස් එකෙන් දැන් ලංකාවේ තියෙන හැම ප්ලැට්ෆෝම් එකකටම ඩිපොසිට් ඇන්ඩ් විත්ඩ්‍රෝල් විනාඩියෙන් කරගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන එයාලගේ කොන්ටැක්ට් නම්බර්ස්. ඔයාලට මේ හරහාත් පුළුවන් එයාලා සමග සම්බන්ධ වෙලා වැඩිදුර විස්තර ගැන දැනගන්න. ඉතින් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා අනිවාර්යෙන්ම මෙයාලගේ සයිට් එකට ජොයින් වෙන්න. මොලේ කල්පනා කරලා ගේමක් ගන්න පුළුවන් සුපිරිම සයිට් එකක්. ඉතින් ගිහින් එන්නම්. බයි බයි. මචං අපි මේ කාමරේ හිර වෙලා අදට දවස් 5ක් වෙනවා. හැබැයි අද වෙනකන් වතුර උගුරක්වත් නෑ. අපිට තියෙන එකම සොලියුෂන් එක තමයි මේ බෝතලෙන් වතුර උගුරක් බොන එක. නැත්තම් අපිට වතුර නැතුව මැරෙන්න වෙනවා. හැබැයි අවුල කියන්නේ අරූ කිව්ව විදියට මේ බෝතලේ වතුර තියෙන්නත් පුළුවන්, වස තියෙන්නත් පුළුවන්. ඉතින් හරි ලේසියිනේ. උඹ මුලින්ම මේක බීලා බලහන්කෝ. වහද තියෙන්නේ කියලා. ආ ඌනේ. මෙයා මේකෙන් වතුර ටිකක් බීලා බැලුවා නම් අපිට කියන්න පුළුවන් වහද තියෙන්නේ වතුරද තියෙන්නේ කියලා. වහ තිබ්බොත් මෙයා මැරෙනවනේ. පිස්සුද? මේකේ වහ තිබ්බොත් එහෙම මං මැරෙනවනේ. මට බෑ තනුෂා වෙනුවෙන් මැරෙන්න. මං කියන්නේ අපිට මේකෙන් බොන එකව තෝරගන්න මං ගාව සුපිරි තරඟයක් තියෙනවා. අපි ඒක කරමු. මෙතන තියෙනවා කොළ කෑලි හතරක්. මේ හතරෙන් කොළ තුනම හිස්. එක කොළයක විතරක් එක කියලා ලියලා තියෙනවා. ඉතින් මේ කොළේ ගන්න එක්කෙනා තමයි මේකෙන් මුලින්ම බොන්න ඕනේ. ඔන්න එහෙනම් කොළ කෑලි හතර දැම්මා. මගේ නෑ. මගෙත් නෑ. ඒ මගෙත් නෑ බං. ෂා මගෙත් නෑ නෙවෙයි. ඒ ඔක්කොගෙම එක නැත්තම් කවුද බං බොන්නේ? ඒකයි බං. උඹෙත් නැත්තම්, මුගෙත් නැත්තම්, මගෙත් නැත්තම් තෝගේ අනිත් පැත්ත හරවලා පෙන්නපන්. හරි හරි මගේ විහිළුවක් කරේ. හරි හරි. එහෙනම් බොන්නකෝ. පිස්සුද බං? මට බෑ. යකෝ මට බොන්න බෑ හදිස්සිය වහ වුණොත්. මේ බීපන් බං බීපන්. මෙහෙමයි. ඔයා මේක බිව්වේ නැත්තම් ඔය අපි තුන්දෙනා ගුටි කාලා මැරෙනවා. මේකේ වහ තිබ්බොත් තමයි ඔයා මැරෙන්නේ. වතුර තිබ්බොත් උඹ බේරෙනවා. එහෙනම් කරුණාකරලා බොන්න. ඔව් බීපන් බීපන්. මැරෙන්න එපා බීපන් ආ. ආ මේක බීපන්. වතුර මේ වතුර අඩෝ බේරුණා. මෙහෙ දීපන්. වතුර නම් එක උගුරයි. වහ නම් තමයි බොන්න පුළුවන් මේක වුණත් උඹට. දැන් ඇති. මේ මෙන්න මේ බියර් දෙකක් බොන්න යන්නේ. වතුර තමා බං. ඒ පිස්සා. යකෝ වතුර තමයි. නැත්තම් මුන් ඔක්කොම බොන්නේ නෑනේ. යකෝ මං තමයි මෙතන ප්‍රධානියා. අර නම් මමයි මුලින් බොන්නේ. කමක් නෑ. දැන් මේ ඔක්කොම මගේ. මම මේ ඔක්කොම බොනවා. අඩෝ කැත වැඩ කරන්න එපා. දැන් ඔයා තමයි මුලින්ම මැරෙන්නේ. ඇයි මේ වහද? වහද? වහ. ඇයි කලින් නොකිව්වේ? දැන් අපි ඔක්කොම මැරෙනවා. මේ දැන් පුරවලා තිබ්බ වතුර බෝතලේ ඉතිරි කරාද බං? යෝ ඉතින් මම පුරවලා. අඩෝ මේ වහ නෙමෙයි බං අපිට පැනලා. තව එකක් ගහමු.